ඔබලා මයින් වතුර අඩු කාලට ගහ උඩ ඇත්තේ. අර දැන් ගහ වැහිලා තියෙන. එතන දෙන්නෙක් ඉන්නවා දැක්කා. නායකරා. දැන් නායකරා ෆෝල්. මීට වඩා ලොකුයිනේ. අප්පා මීට වඩා ලොකුයි. ඒ වුණාට මේ තියෙන අර ස්පේස් නෑ ඒක සම්පූර්ණ තියෙන වතුර. අර ජඹුර නෑ. මෙතන ජඹුර නෑ. ජඹුර නෑ. බහින්න පුළුවන්. මේ මෙතන නෑ ඒ ලස්සන. වෙන සංචාරක ආකර්ෂණයේ අද්ද ගන්න යලා කරන දේවල් මේවා. පාලම් බලන්න. මේ පාලම්. බලන්න මේ පාලම හදලා තියෙන හැටි. යුරෝ 8ක ටිකට් එකක් කඩන්න මෙතන. බෝස්නියා වල යුරෝ 8ක ටිකට් එකක් කඩනවා. කාටලා තමයි මේක පෙන්නන්නේ. හරිම ලස්සන. ඔන්න එහෙනම් අපි ආවා දියල්ල බලන්න. අහන්න කියලා බැලුවේ මේ. මෙයා ලයිව් දෙනවා. නෑ වීඩියෝ මේ වීඩියෝ. දියල්ල වීඩියෝ. මොරි කියන්නේ බා. මේ ඔක්කොම දේවල් දෙනවා මෙයා ලයිව්. ලයිව් නෙමෙයි. ලයිව් නෙමෙයි. තව කොහොමත් සති දෙක තුනක් ගියා මේවා දාන්න. ඔව්. ඩබින් කරලා ඔක්කොම ගන්න. එඩිට් කරලා ඉතින් දාන්න ටික දවසක් යනවා. ඔව්. බලමු දියල්ල කොහෙද තියෙන්නේ කියලා. මෙතෙන් දියල්ල ෆොටෝ කැෆේ බාර් එකක දියල්ල ෆොටෝ එකක් තියෙනවා. පියන් ඉස්සරහින්. මෙතන එන්ට්‍රන්ස් එකේ යුරෝ 2ක ටිකට් එකක් ගන්න ඕන කියලා කිව්වා. බලමු. Чего? Что же ну не ждешь? Nah, tiket enggak noneh, hoy. Balu, pigil. Sen giyal කියලා කියන්නේ. බෝස්නියා වල තියෙන මේ. මෙජිගෝරින් දැන් පොඩ්ඩ දුරයි. බලන්න වෙන්න කලින් පොඩ්ඩක් බයින්න මම බලනකන් ඉන්න බලන්න. පිස්සුවක් වගේ මාර ලස්සනයි. සම්මා. වා. මාර ලස්සනයි. ඉතින් ළඟට යන්න ඕන බැහැගෙන යන්න තියෙනවා. ඔන්න එන බලන්න මේක ලස්සන. මාර ලස්සන. ලොකු වතුර ප්‍රමාණය කියලා වැටෙනවා මෙතන. පිටිපස්සේ කියන්නේ පිටිපස්සේ අරෙන් එනවා එතන වතුර පාන. ඔය එතන එතනට යන්න පුළුවන් මේ පැත්තේ ගියල්ල මේ පැත්තේ ගහරි නෑ. ඔව්. එතනට යන්න පුළුවන් නේ. ඊට පස්සේ මේ පැත්තේ පල්ලෙහාට ගිහින් මේ පැත්තේ. යා. අපි පල්ලෙහාට ගිහලා පල්ලෙහාට යා. දියාලේ පල්ලෙහාට ගිහිල්ලා නාන්න පුළුවන් නා. This part maybe few kilometers, 20 kilometers, and then we have a gap. තවත් බස් එකක් ආපිට එකම තවත් බස් එකක් ආව ඒකත් සෙනගෙන. ගොඩක් යනවා සෙනග. ලොකු දියල්ල. ගොඩක් ලොකු දියල්ල. සමහරට නාන්න පුළුවන් ඒ අපිට. You have to burn it. No, you can just put this is for smell. So you can put in a car or in closet for like mosquitoes. ඒ කාර් ගෙල්ල ගන්නවා නේද? සුවඳ ගහන ගන්න. ඔව් සුවඳ ගහන. ලවන්දා නෝ? එන්න හැලු මේ මොස්කිටෝස් ලා රමුන් එන්න හැලු. Lavanda. ¿Cuánto? 1 euro. €1. Prueba dar una. Lavanda. Voy que pava. ලස්සනයි. Vale, piego. ¿Una ලවන්ද. Yeah. Give me 2 from this. Okay, that's 1 euro. I'll do this next. 1 minute. 1 minute. So, yeah. Itu paling dulu. ඒ මොනවද? Ah, nah, මම දෙයක් ගන්න. තියෙනවා මාර්සල් තියෙනවා? ඔව් තියෙනවා. Small Me? ones. Yeah. I want 4. Small ones, no? Questo non è €1. Lavanda. This is Ah, allora prendo così. 2, va bene? okay. Ho già pagato. Lavanda. Come ti chiami? Marco. Here? Marco. Bravo. Bravo Marco.
කාද මේකට දාන්න ඒකට කාර් එකක් නැහැ මට කාර් මොකක්ද තියෙන්නේ quanto un bottiglia 6 euro 6 che cos'è liquore you can try vabbè try try දාන්න බීලා බලමු අම්මට දිරි සරයි බීලා බල පට්ට මයිනස් එකකින් එනවා බලන්න දෙයක් නැහැ බොන්න දෙයක් නැහැ ගම් ආදරයක් දෙන්න. අර ගන්න තියෙන බෝතල යන්නේ යුරෝ 6යිලු grappa wine liquor come gin vodka no liquor questo bevi poco no una volta bevi poco mangiare dopo bevi poco sì No, tu drink e poi mangiare. ah così ah කීයද එක 6යි ගන්න ගල්ලම් අරක ಜಾති දෙක තුනක් තියෙන හැබැයි ඈ නෑ අරක මේවනේ questo that's like herbs walnut cherry ගමුනේ cherry is sweet Sherry is. කොප්පවල යන්නේ චතුරාර්ය සෑහෙන්න බඩු අරගෙන. යූරෝ 10ක් ටිකට් එක. 350 නෙමෙයි 10ක්. එන නොයම් නමුත් මේ ළමයි වීලුනේ ඒ නිසා අඩු කරලා ගන්න පුළුවන්ද? දැන් මේ කට්ටියම යන්න දෙන්නේ ඔව් ඔව්. අපි දියල්ල බලන්න පල්ලහැට යනකම් ඉන්නේ එක්කෙනෙක් යුරෝ 8 ගන්න ටිකට් එක ටිකට් යුරෝ 8යි සද්ද වෙන දැන් මෙතෙන් මේක නෙමෙයි ඕනේ අර බොරළු වගේ ගල්ලයක් තියෙන ඒක මරු සිතුමිනි මොකද අතින් අල්ලන්නේ සිතුමිනි මේ යනවලු පව හොදන්න කියලා මේ ඇලට බා පුදුස්ම ස්ථාපනය කරන්නේ අයියෝ අතින් අල්ලන්නේ ඇයි කරපු පව මතක් කරගන්න දෙන්නගේ සිතුමිනි සිතු මිනි මිනි ඔව් කිසිම ගැලපීමක් නැහැ සිතුමිනි එන පරණ නමක් දාලා තියෙන්නේ අම්මා ඒකට බලන්න දනුක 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 ඕවා දාලා අන්තිර පව බක්ක දුවනවා ස්ටෙප්නිවත් අන්තිර පවල දෙනවා ස්ටෙප්නි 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 අය ලංකාවේ ගන්න ටිකට් එක ගන්න දුන්න හින්දා වගේ බලන්න පොඩි ටිකට් එක ගහන්න පොඩි අපි මෙතනින් බලමු බං කොහොමද පේන්නේ ඔය කරන කෝලම් එහෙම ගණන් ගන්න එපා ඉතින් යාළුවෝ තේරුණා සිතුන්නේ කියන්නේ මගේ හොඳ යාළුවෙක් තමයි ඒ තරුණ සමිතිය කොහොම මේ ට්‍රිප් එකට අපි තරුණ සමිතිය ගාන මේ මූ ආවා දිනියයි මමයි සිතුමිනි තමයි තරුණ සමිතියෙන් ආවේ උතර ධනුක ආවා ධනුක තරුණ සමිතිය මේ ලෙස්සනවා මේ ලෙස්සු අම්බෝ කට්ටියව මහන්සි ආදු කවසම ඇවිද්දන අද උදේ සම්මනේ පාරින් කලින් වීඩියෝස් බලුවේ නැත්නම් මතක් කරලා බලන්න මේ ජුවර් ටුවර් එක දවස් 3ක ගමන 3ක ට්‍රිප් එකක් ආයේ අපි හෙට සමුද හෙට පළවෙනිද මේ පළවෙනිද හෙට උදේ පිටත් වෙනවා මොකද අනිද්දා ඉඳන් වැඩ පල්ල හැපේනවා මට මෙතනින් පල්ල හැපේනවා
බලමු කට්ටියක් කෙනා ඉස්සරහින් මොනවාද මේ පල්ලෙහා පේනවා මට පල්ලෙහා කට්ටිය ඉන්නවා දනුක ඒ ගිය කට්ටිය එනවා වියල්ල බලපු කට්ටිය එනවා අඳුඩි දෝක දැක්කේ කන්ද අනිත් පැත්තෙන් පෙවුනේ ඕක තමයි මාර පාලමක් ගහලා තියෙන්නේ නේ ඒ පාලම එන උඩකට ගහලා තියෙන කොන්ක්‍රීට් පාලමක් ආ තව පොඩ්ඩයි අපි දැන් ඇවිල්ලා ඉන්නේ අපි තව චුට්ටකින් එතන තව චුට්ටින් අපි දියල්ල ගාව ඉන්නේ දියල්ල ගාවට අපි දැන් ඇවිල්ලා ළඟ දියල්ල අපිට අර පේන්නේ දියල්ල ඔයාලා දෙන්න හයින් මෙහෙම නෙමෙයි නේද නාන්නත් පුළුවන් කියන්න අපිට විස්තර අපි දෙන්නම් එතකොට දියල් ඔය නාන්න යන්නේ හයින් පයින්නද අත් දෙකල්ලන් අපි දෙන්න පයින් කියලා පයින් නැන්නේ යන්නේ අර දවල් පොඩි කැමාරක් තිබුණා මේ වතුර කොහෙන් එන වතුරද මන්ද මෙහෙන් එන්නේ මේ ගඟක් වගේ එකක් එන ඒකින් එන වතුර තමයි ඔය දියල්ලේ වැටෙන්නේ ගොඩක් ලස්සන තැන බලන්න මේ වගේ දැන් මම යුරෝපෙදි පළවෙනි වතාවට තමයි දියල්ලක් දකින්නේ මං හිතන්නේ තමයි දියල්ලි බලන්න දැකලා තියෙනවා අපේ විඤ්ඤාණ පැත්තේ දියල්ල දැකලා තියෙනවා පොඩි එක නමුත් චොර ලොකු එකක් දැකලා නැහැ මෙතන තියෙනවා මෙතන ලස්සන එන වතුර ප්‍රමාණයක් යන මෙතන උනත් නාන්න පුළුවන් දනුක මේ තියන්නේ ගල් අම්මා මෙතන නාන්න තිබ්බා මෙතන නාන්න පුළුවන් මෙතන නාන්න පුළුවන් කට්ටිය කැමතිද බලමු මෙතන අපි නාන්න පුළුවන් මෙතන නාන්න පුළුවන් අම්මට කියලා අරේට ගහ යන්නේ මෙතන නෑ ගහයි ගැඹුරු නෑ මෙතන අවුලක් නෑ මේ හරි අවුලක් නෑ ගස් අර අවුලක් වතුර වැඩි කාලෙට මෙයාත් වහන් යනවා ඇතියා වතුර වැඩි කාලෙට මෙයා කඩාගෙන නෑ අන්න දියල් අරහේ තියෙන අපි දැන් පල්ලෙහාට ගියා ඊ පල්ලෙන් ගිහ බැලුවේ ඔය වෙන්නේ දියල් අර දේදුන හැදලා තියෙන අර බලන්න ඔයාලට පේනවද කියලා බලන්න අර උඩ පාලම ඒ පාලම හදලා තියෙන්නේ නියම පොටයක් ගාවා නියම පොටයක් ගාමු පාලම අපි පල්ලයට යන් පල්ලයට ගියා මීටර ලොක්කොට පේනවා දියල් යන් පල්ලයට ලස්සුතුරු පොටයක් ගාමු අතන ගිහලා ඉස්සර කම්මල් එකට දැන් දියල් ඔන්නින් දියල් තියෙනවා යා අත පල්ලයට මේ වතුර ලීක් වෙනවා මේ වතුර ලීක් වෙනවා වතුර පොඩ හිමීට එතනින් පල්ලෙහාට එනවා වතුර පියන් දැන් පල්ලෙහාට දියන ඒ කට්ටිය නම් අනිත් කට්ටිය ගිහිල්ලා අපි උඩින් බලන්න ආවට අර උඩින් ඉඳන් අපි ආවේ පටන් ගත්තේ මේ උඩ පාර තියෙන උඩ අර ඒ උඩින් බැහැගෙන ඇවිල්ලා තමයි අපි මෙතෙන්ට ආවේ අර පාර මෙහෙම තියෙනවා මේ පැත්තට අතන පාලම තියෙනවා අර පාලම එතන මේ පාර මේ ට්‍රිප් එක හොඳයි කියන vlog ගොඩක් කරගන්න පුළුවන් වුණා මේ ට්‍රිප් එකේදී මට අන්න අපේ කට්ටිය නාර පාදලා කට්ටිය උඩ මේ කට්ටිය උඩ යනවා මොනවාද මේ ගමනේදී vlog 4ක් 5ක් වගේ කරගන්න පුළුවන් වුණා ඉවර නෑ තවත් කරන්න තියෙන ඉස්සරහට මොකද අද හවස එකක් කරන්න තියෙනවා මෙතනින්ද යන්නේ ගන්න පුළුවන් වුණා මෙතන ප්ලස් අය මොනවාද අද හවස යන්න ඕන shopping vlog එකක් කරන්න. ඒ කියන්නේ බඩු ගොඩක් ගන්න තියෙන කොන්ත එහෙම. ආවට පස්සේ කට්ටිය ආ යන්න ඉතින්. ඒකට අපි එක වීඩියෝක් කරමු. බලන්න ලස්සන මෙතන. මෙතන ලස්සන බල. ෂා. පාසි බැඳිලා තියෙන ඔක්කොම. වතුර වැටලා පාසි අතර බැඳිලා තියෙන. ඕනේ. යුරටත් දිලා ආවට පාඩුත් නෑ. නෑ. අම්මා මේ බලන්නකො. ඔන්න බලන්න දියල් ළඟට ගිහලා පෙන්නන්න මාර ඒක මාර ලස්සනක් තියෙන දියල්. වව්. මම ලස්සන ඈ.
බලන්න ඔය ලස්සන දියල්. මාර ලස්සනක් තියෙන්නේ. වතුර මෙහෙනුත් යනවා නේ. රාස්නේ රටක් වුණාට වතුර තියනවා නේ. ඔව් නේ. හිම දියන. එන ගැඹුරුයි. Grazie. බලන්නකො ලස්සන. එතන ෆොටෝස් ගන්න එක පොඩ්ඩක් ඉන්න ඕන. හරිනේ නේද? කියලා ෆොටෝස් ගාලි කරන අපිට ඉන්න වෙනවා. බලන්න මේක ලස්සන. ෆොටෝ. මේ දෙන ෆොටෝ එක. ඉන්න මේලා ෆොටෝ එකක් අපි ගහමු. බියලත් එක්ක එන්න ඕනේ. කට්ටිය යනවා. මාර ලොකු දියල්ලක් නේ. බලන්න. Prego. Hola. ෆොටෝ ඉන්න. ෆොටෝ එක ගන්න. හරි. පියන් දියල්ලේ පල්ලෙහාට පොඩ්ඩක් යන්න තව පොඩ්ඩක්. ඉතින් ලං වෙලා බලමු දියල්ල. වතුර සීතල නැත්තම් නාම්. සීතල නම් නාන්න බෑ. සීතල නැත්තම් අපිට නාන්න පුළුවන්. සීතල නැත්තම් නාන්න පුළුවන්. සීතල නම් නාන්න බෑ. මොනවාද මේ? සීතල නැත්තම් නාන්න පුළුවන්. බලමු පස් පල්ලෙහාට. අම්මා. මේ හොටෙල් එක රෙස්ටුරන්ට් එකක් හිටම තියෙනවා මෙතන. අපි යම් පල්ලෙහාට. මට මේක මගේ ජීවිතේ පළවෙනි අත්දැකීම මේ වගේ කියන්නේ මේ වගේ තැනකට මම යුරෝපේ ඇවිල්ලාම නැහැ. වාව්. ඉස්සුවා. මම්මා. මාර ලස්සන. ගැඹුරු. මම්මා මීයා මාර ගැඹුරක් තියෙනවා. අපි හිතනවා ගැඹුරු මෙතන. අර පීනන හිටම්. Wow, pisu dia lag nih. Metan api hitan ada ගැඹුරු ya. අර දෙන්නෙක් නාන. දියල්ල වටේම දින අතන ඉඳන් පටන් ගන්න. මේ වටේම දියල්ල තියෙන. පිස්සු දියල්ල. මේක මේ බොස්නියා වල තියෙන බොස්නියා ඒ කියන්නේ මෙජ්ජගොරින් ඉඳන් පොඩ්ඩ දුරයි. අපි මෙජ්ජගොර වලට නෑ මෙජ්ජගොරින් ඉඳන් පොඩ්ඩ දුරයි. අපේ බස් එකේ අපි අරන් ආපු කට්ටිය තමයි කිව්වේ මෙහෙම දියල්ල තියෙනවා බලන්න නැහැ කියලා ඉතින්. ආවා. බලන්න ඈතට. ගඟ අර පැත්තට ඊට පස්සේ ගලාගෙන යන අර පාලම තියෙන එතන. ඒ පාලමෙන් එහාට තමයි යන්න තියෙන්නේ. බලමු අපේ අනිත් කට්ටිය තාවට පස්සේ මොනවද කරන්නේ නානවද? මන්න ඕන එකට රෙඩි. ඕන දෙයකට ඔට්ටුයි නානවා. නැත්තම් නෑ. පොටයක් ගන්නත් ඕන. මේ දියල්ලේ දුමාරේ වගේ කියන වතුර මෙහෙට ඇඟට වපෝරේ වගේ එනවා. ඒ රෙස්ටුරන්ට් එක. දියල්ලේ දුමාරේ ඔක්කොම ඒ කියන්නේ වතුර පාර ඇඟට ගහනවා. බලන්න මේ පාර හදලා තියෙනදී. පඩි පෙළ ගහලා තියෙනදී. ගියා බලන්න බැලන්ස් බලන්න. කට්ටිය ෆොටෝස් ගහනවා ඉතින්. ඔබලා මයින්ද වතුර අඩු කාලට ගහ උඩ ඇත්තේ. අර දැන් ගහ වැහිලා තියෙන. එතන දෙන්නෙක් ඉන්නවා දැක්කා. මාර විශාල දියැලක්. මේ වටේම වතුර එනවා. බලන්න ඒක විශාල. මාර වතුරක් එන්නේ මේ දියැල්ල. වාව් පිස්සුවා. පිස්සු දියැල්ල.
ෆොටෝ ගහන කට්ටිය. පාද මොකද හිතෙන්නේ? මොකද හිතෙන්නේ? දෙවියන් වහන්සේගේ මැවීම ඒ වගේම උන්වහන්සේගේ ආදරය අපිට තියෙන. ලංකාවේ මේක දියල්ලා නැහැ නේ? මෙච්චර පළල් මේ වගේ පළල් විදියට නෑ. මේක මාර දියල්ලා නේ? ඇත්තටම ලස්සනයි. ඔය කැනඩාවේ තියෙන නායකරා නායකරා. දැන් නායකරා මීට වඩා ලොකුයිනේ. අප්පා මේක වඩා ලොකුයි. ඒ වුණාට මේ තියෙන අර ස්පේස් නෑ ඒක සම්පූර්ණ තියෙන වතුර. හැබැයි ඒක එන්නේ පොල් කට්ටා තියෙන පොල් කට්ටා. ඒ හැඩයට යට ඔක්කොම ගහලා තියෙන ලයිට්ස්. හරිම ලස්සනයි. ඉතින් පොඩි දේවල් තියෙනවනේ. පොඩි. මාර දෙක ලස්සනයි. ඒක තමයි. මාර දියලද ගැත්තින්. මම මේ ජීවිතේ දැක්කා මෙච්චර පළල් දියල්. ඉතින් මේ වටිනවා. නාන්න වෙන්නේ නැහැ මොකද මම විතරයි ඉන්නේ නාන්න මේ. අනිත් අය නාන්නේ නැහැ. ඒ නිසා තනියම නාන්නත් බෑනේ. අවුව වගේ ඉතින් තනියම නාන්නේ දැන් අවුවත් නැහැ. ඒ නිසා ඉතින් තව පොඩ්ඩක් දියල්ල බලලා අපි යමු. ගෙදර. අපේ කට්ටිය පල්ලෙහා ඉන්නවා. නාන්න කවුරුත් නැහැ. නාන්න වෙන්නේ නැහැ. මීදු මෙනවා. කොහෙ එන්නේ නැහනේ කවුරුත් නැහැලු නාන්න. අරුන් එන්නේ නැහැ. ජම්බුරු නෑ. බහින්න පුළුවන්. මේ මෙතන නෑ ලස්සන. නාන්න ආසේ තනියම නාන්න බෑ. කවුරු හරි කියන හොඳයි. නාන්න යෝගි. ඔය බෑ තනියම නාන්න බෑ. මම අඳුම අපරාධ කියලා. දියල් වතුරට දාන්නේ දැන් නෑ යන්න මම බ්ලොක් එක කරා නෑ. वीडियो कर रहा हो वीडियो कर रहा हो क्या कर रहा वाटे अल्लाह वाटर दांडे बा මන්ද යනවා නම කියන්න ඕලේ අපි යන්නේ තනියම ලයිව් තනියම නන්න බෑ මේ යනවා කොහොමදත් ඔය වතුර ඩිස්පියාජේ නෑ මටම ඩිස්පියාජේ මම නානා කියලා දුක තමයි අපි උඩ යනවා ඔක්කොම යන්න හදන්නේ මෙතනත් මේ උඩට තියෙනවා මේ උඩට කොහාට හරි යන්න පුළුවන් ජයයක් නේද දෙන්න පේනනේ තදබද ඔබ ළඟ මගේ පාළු කේවි ඒ වහල බල ඔය ෂීට් එකක් දාලා අපි නම් දියල්ල ගන්න යනවා. දියල්ල ඉවරයි. පිටන් යනවා ආයෙත් බස් එක. කට්ටිය ෆොටෝස් ගන්න අපේ කට්ටිය. අපි ආයෙත් බස් එකට යනවා. කායක නන්නද? කායකද? ඒ කට්ටිය ෆොටෝස් ගන්නවා. මෙතන කට්ටිය ෆොටෝස් ගන්නවා. ඔක්කොමල ෆොටෝස් ගන්නවා. අපි ෆොටෝස් ගන්නවා. අපි දැන් තම්මේල් එකට ෆොටෝ එකක් ගහමු මෙතන ඉඳන්. ඊට පස්සේ අපි යනවා. ඊට අපි යනවා. මෙච්චර ලස්සන සුන්දර දියැලක් බලලා. monkey. ඔයාගේ ෆිල්ම් එක බලන්න ලස්සන මේ දියැල. අපි සෙල්ෆියක් ගමු.
අපි එහෙනම් දියල්ල ගාමින් යනවා. පොඩ්ඩක්. මේක මිදුමයි. දියල්ල බැලුවා ඉතින් ගොඩක් ලස්සන තරම් වෙඩින් ෂූට් එක කරනවා පට්ට තරම්. ඉතින් ලංකාවේ මේකෙන් දැන් ඕන තරම් තියෙනවා. නමුත් ඒවලෙන් ප්‍රයෝජනයක් ගන්න නැහැ. ගනි හරම. ලංකාවේ ඕන තරම් මේකෙන් තියෙනවා. නමුත් කිසිම ප්‍රයෝජනයක් ගන්න නැහැ. ඉතින් බලන්න මෙයාලා මේ යුරෝ 8ක ටිකට් එකක් කඩන්න මෙතන. බෝස්නියා වල යුරෝ 8ක ටිකට් එකක් කඩනවා. කාටලා තමයි මේක පෙන්නන්නේ. බලන්න මේක ලස්සන. කොච්චර ලස්සනද බලන්න. ලංකාවේ මේ වගේ තැන් තියෙන ඒ වෙලාවෙ කොච්චර හරියට ප්‍රයෝජනයක් ගන්නවා නම් සංචාරික කොන තරම් එනවා. බලන්න මේලට එන සෙනග මොලේ ඕනේ. ඉතින් මොලේ පාවිච්චි කරන්නේ නැති නිසා නැතිකමින් තමයි ගොඩක් මේ ප්‍රශ්න වෙන්නේ. ඉතින් ලංකාව වගේ රටවල් මේවා දුප්පත් රටවල්. යුරෝපේ දෙන තාත් එක්ක දුප්පත් රට එහෙම ලොකු සල්ලිකාර රටක් නෙමෙයි බොස්නියා කියන්නේ. නමුත් බලන්නකො. ලස්සන. එන ඉතින් මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. මම කලින් කිව්වා වගේ බොස්නියා ආවෙතේ මේ මෙජ්ජගෝර් වන්දනා ගමනේ ගොඩක් වීඩියෝස් වලට මම ගෙනාවා. මේ වෙනකොටත් තවත් වීඩියෝස් එන්න තියෙනවා. ඉතින් ඒවත් බලන්න. මෙච්චර වෙලා රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි. මතක් කරලා channel එක subscribe කරගෙන යන්න. ඉතාලි ජීවිතේ මේ වගේ දේවල් වලට නිතරම බලන්න පුළුවන් channel එක තමයි මගේ channel එක. ඉතින් පහලින් කමෙන්ට් කරන්න කොහොමද වීඩියෝස් වල හොඳ නරක හැමදේම. එහෙනම් අදට මේ වීඩියෝ ඉවර කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකක් හමු. එතක හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි. ජේසු පිටයි. ජය වේවා. වීඩියෝ ඉවර කරලා තාම ඉවරනේ. කෝච්චිය යන්න බුලා අපිට උඩට. ඔව්. කෝච්චිය තියෙනවා. ඒක අපි යනවා. ඉස්සරහට යනවා. මේක හෙල්ලෙනවා ඈ. යද්දි හෙල්ලෙනවා. අර පැත්ත හොඳයි වරදක් නෑ මොකද කෝච්චිය යන්න අර කෙල්ල දුන්න නේද? ඔව් යාපේ එලත් නැගලා ආවන ඉවරනේ. එයාලා ආවේ නෑ අපිත් එක්ක යන්න. අන්න දියල්ල මේ පැත්තෙන් දියල්ල පේනවා මේ. බලා ගන්න දියල්ල මේ පැත්තෙන්. කෝච්චි ගම මේ කෝච්චි ගමනේ පස්සේ වීඩියෝ එක ඉවරයි. සමායනවනේ දීක උඩට. වෙන සංචාරක ආකර්ෂණයේ අද්ද ගන්න යලා කරන දේවල් මේවා. පාලම් බලන්න. මේ පාලම්. බලන්න මේ පාලම හදලා තියෙන හැටි. මාර පාලමක් ගහලා තියෙන. අර පාලල් දියල්. වව්. फोटोस वोट मारो උඩින් හයිවේ එක මම හිතන්නේ තියෙන උඩ හයිවේ එකක් යන්නේ. තව දියල්ලෙම අතු කැල්ලකුත් මේක වැටෙනවා මේ. මෙන්න එතන මේ. එතනින් දියල්ලේ අතු කැල්ලක් වැටෙනවා. දිගටම තියෙන දියල්ලක් මේක මාර විශාලයි. අර පාර ගහන්න මම හිතන හදලා තියෙන බොරළු කපලා තියෙන අර දිගෙන් තමයි පාර හදලා තියෙන්නේ. ලස්සන රයිඩ් එක. ගඟ දිගට මේ දිගටම ගඟ මෙයාත් පැත්තට තියෙනවා මම හිතන්නේ. දන්නේ කොහාටද ගලන ගඟක්ද කියලා අපි පස්සේ බලමු. ගෙදර ගිහලා මම මේක
Google search කරලා බලන්න. ඔන්න වංගු ගන්නවා. වංගු ගන්නවා. කපලා ගන්න. ලංකාවේ. ඉතාලිය පුරු. අර පැත්ත අපි ලාල්. නස්සයි පැත්ත. කන්ද කපලා හදලා තින්නේ පාර. ඒ කැලේ කන්ද දිලා නැහැ කවුද? ඒකයි ලංකාවේ තියෙන මේ වගේ හොඳට තාර දාගෙන මේ පොඩි අපි දෙක තුනක් විතර දාන්නේ. අන්න පල්ලෙන් පෙරලා. වා. ලොකු පැනෝරාමක තමයි. හරි බලන්න. ඉතින් වීඩියෝ මෙතනින්ම ඉවර වෙයි. මොකද මේ බැටරි බෑගෙන ඉන්න කැම් එකේ. ගොඩක් මාසයක් දවස් මැද දෙන නිසා මට තමයි. අපි මෙන්න මෙතනින් ඉඳන් ටිකට් ගත්ත එතනටම ආවා. පුඩේ අර කරේක ගායම අපි අරගෙන ඇවිල්ලා කරා හලෝ මෙල්ලේ ගන්න බයිවා මේ කෝච්චි මොකද තිබ්බා ලංකාවේ සරදේවි කෝච්චි සතුට වෙනද? හා ජොරා ජොරා හලෝ ජොරා මේ අපි ලංකාවේ කට්ටිය මේ මිනිස්සු දන්නා අපි ලංකාවේ කියලා එළවන. ඕකේ අපි එහෙනම් ට්‍රේන් එකෙන් බැස්සා.